ඔන්න ඉතින් අද සුපුරුදු ආයුබෝවන් කියලා පිළිගන්නවා C programming video tutorial series එකේ දෙවෙනි වීඩියෝ එකට. මම අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ variable එකක් සහ data type ගැන. හොඳයි variable එකක් කියන්නේ මොකක්ද කියන්න කලින් මම ඉස්සෙල්ලාම කියලා ඉන්නම්. මේ variable එකක් අපි create කරද්දී අපිට ඒකටම අදාළ වෙච්ච පොඩි rules වගේක් තියෙනවා. මම ඒක ඉස්සෙල්ලාම කියලා ඉන්නවා. ඔයා variable එකක් create කරද්දී ඔයාට variable එකක් create කරන්න use කරන්න පුළුවන් වෙනවා underscore එක. ඒ වගේම capital letters A to Z, simple letters A to Z. ඒ වගේම තමයි numbers බිංදුව ඉඳන් 9 වෙනකම්. ඔයාට variable එක create කරද්දී blanks and comma කියන දේවල් කොහොමද use කරන්න විදියක් නැහැ. මොකද ඒක C කියන programming language එක develop කරද්දී මේක not allowed කියලා ඒගොල්ලන් develop කරලා තියෙන්නේ. ඊට තමයි special symbols use කරන්න බෑ underscore එක ඇරෙන්න. ඊට අමතරව ඔයා variable එක create කරද්දී අනිවාර්යෙන් first character එක variable එකේ ඇල්ෆබෙට් එකක් කියවන්න නැත්නම් අන්ඩර්ස්කෝර් එකක් වෙන්නම ඕනේ. ඒ කියන්නේ පළවෙනි ලෙටර් එක, පළවෙනි කැරක්ටර් එක, ඉලක්කමක් අන්ඩර්ස්කෝර් එක හෝ ඉංග්‍රීසි හෝඩියේ සිම්පල් හෝ කැපිටල් අකුරක් වෙන්නම ඕනේ. ඊට පස්සේ තමයි variable name එකක් received word එකක් වෙන්න බෑ. received word කියලා කියන්නේ printf, int අන්නේ වගේ සිස්ටම් එකේම ඉන්බිල්ඩ් වෙලා එන words වලට. හරි. ඊට පස්සේ අපි මම කියන variable එකක් මොකද්ද වෙන්නේ කරන්න කියලා. variable එකක් දැන් හිතන්න ඔයා මෙවැනි සෙල් එකේට මොකක් කරේ value එකක් input කරාම ඒවා store වෙනවා. ඒතකොට අංගේ store වෙන තැනට කියනවා අපි variable එකක් කියලා. තමයි variable එකකට ඕනම type එක data store කරන්න පුළුවන්. හැබැයි ඒට අපි store කරන data variable type එකට අදාළ වෙන්නම ඕනේ. ඒ වගේම තමයි variable එකක් ගත්තාම variable එකට name එකක්, variable type එකක්, variable එකේ size එකක්, value එකක් කියන දේවල් තියෙනවා. ඒ වගේම තමයි ඔයා variable එකකට හිතන්නවා value එකක් add කරලා තියෙද්දි තව value එකක් add කරනවා කියලා. එහෙම වුණොත් එහෙම variable එකේ තියෙන value එක previous value එකත් එක්ක දැන් මේ තියෙන value එක replace වෙනවා. ඒ වගේම තමයි variable කියන එක case sensitive. ඔයාට එක තැනක variable එක declare කරලා simple වලින් abc කියලා තව තැනක ඔයාට use කරන්න බෑ capital වලින් abc කියලා ඒ variable එක. මොකද case sensitive නින්දා compile එක අඳුරගන්න ඒක variables දෙකක් කියලා. ඒක තමයි අපි මේ variable එකක් කියලා visual representation එකක් තමයි වෙන්නේ. හොඳයි අපි ඊට පස්සේ බලමු මේකේ තියෙන data types මොනවද? ඒ data types වලින් මොනවද වෙන්නේ කියන එක ගැන. හොඳයි data types ගත්තාම data types වර්ග මම මෙතනදී හතරක් ගැන කතා කරන්න යනවා. int, char, float, double. int කියලා කියන්නේ integer quantity. ඒතකොට මේ int එක capacity එක එහෙම නැත්නම් size එක වෙන්නේ 4 bytes. එහෙමත් නැත්නම් 32 bits කියලා කියන්න පුළුවන්. හරි ඊට පස්සේ මේ char කියලා කියන්නේ single character. කියන්නේ මේ char එකේ ඔයාලට use කරන්න පුළුවන් එක character එකක් විතරයි. හිතන්න ඔයා name එකක් input කරගන්න උනා කියලා. ඔයාට එහෙම char එකේ array එකක් create කරලා ඔයාට name එක input කරගන්න පුළුවන්. මම arrays ගැන තව ඉස්සරහට කතා කරන්න. ඊට පස්සේ float එක. float කියලා කියන්නේ දශම ස්ථාන. දැන් ඔයාට int එක මම කියවනේ use කරන්න පුළුවන් පූර්ණ සංඛ්‍යාව විතරයි කියලා. ඒතකොට මේ float එකේ දශම ස්ථාන use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි double එක. double කියලා කියන්නේ int එකේ මම කියවනේ capacity එක 4 bytes කියලා. 4 bytes වලට වඩා වැඩි numbers මේ double එකේ use කරන්න පුළුවන්. ඒ වගේම දශම ස්ථාන use කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාට int එක use කරන number double එක use කරන්න බැරි ගමන් නැහැ. නමුත් ඔයා variable එක declare කරද්දී ඒ variable එකට ඕන කරන size එකට තියෙන data type එකක් කරන variable එක declare කරනවා. මොකද අපි හිතනවා integer number එකක් දාන්න පුළුවන් variable එකකට double type එකෙන් variable එක create කරා කියන්නේ අතට memory cell එකේ අර 4 bytes වෙනුවට ඊට වඩා ලොකු capacity එකක් වෙන් කරන ඔය variable එක වෙනුවෙන්. අන්න ඒ නිසා තමයි කියන්නේ ඔයාට ඕන කරන variable එකේ size එකට data type එකක් select කරගන්න කියලා. හරි ඊට පස්සේ මේ data type වල මෙහෙම දෙයක් තියෙනවා. හිතන්න දැන් ඔයා අපි කෝඩ් එකක් ගත්තාම අපි කෝඩ් එකකින් output එකකුත් ගන්නවා input එකකුත් දෙනවා. අපි input කරනවා කියලා කියන්නේ අපි කෝඩ් එකට මොකක් හරි දෙයක් input කරනවා. name එකක් එක්ක මොකක් හරි මොන හරි data input කරනවානේ. අපි data input කරන්න අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ scanf කියන command එක. print කරන්න ගන්නවා printf කියන command. දැන් printf කියන command එක ඕගොල්ලන්ම කලින් වීඩියෝ එකේ දන්නවනේ. හරි මෙන්න මෙතන මේ int කියන data type එකෙන් printf කරන percentage mark d, scan කරන percentage mark d, short කියලා කියන්නේ integers වර්ගයක්. ඒ වගේම මෙතන තියෙනවා unsigned int කියලා. unsigned int කියලා කියන්නේත් ඒකත් integers වර්ගයක්. ඒතකොට ඒකට අපි use කරන්නේ percentage mark q.
ඔයාලා මේන්ලි මේ int කියන එකයි double කියන එක float char මෙන්න මේ වර්ග හතර data type වර්ග හතර ස්පෙෂලි බලා ගන්න. මොකද අනිත් එක සාමාන්‍යයෙන් යූස් වෙනවා කියන්නේ යූස් කරනවා අඩුයි. ගොඩක් ලාලා int එක තමයි යූස් කරන්නේ. මේ short එකේ int එකේ මම කියන්නේ 4 byte කියලා. short එකේ size එක මේ integers වලට වඩා ටිකක් අඩුයි. ඒ වගේ numbers වල short එක යූස් කරන්නත් පුළුවන්. කොහොම වුණත් ඕගොල්ලන් මේ chart එකේ මේ තියෙන printf ගන්න command ටික scanf කරගන්න command ටික මතක තියාගන්න. මොකද ඒක ඕගොල්ලන්ට programming වලින් ඉස්සරහට යද්දී ඕගොල්ලන්ට මේ දේවල් ඕන වෙනවා. හරි අපි ඊළඟට කතා කරමු data variables සහ data type වලට එහාන් තියෙන දෙයක් ගැන. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කතා කරන්නේ line break එකක් ගැන කලින් වීඩියෝ එකේ. අන්නේ line break එක වගේ තව commands වගේක් තියෙනවා. අපි ඒ commands ටික බලමු මොනවද කියලා. එයාගම එව්වෙන් මොනවද වෙන්නේ කියන එක ගැන. ඔන්න මම දැන් කතා කරන්න යන්නේ මම අර කලින් කිව්වා වගේ line break එක වගේම තියෙන අනිත් commands ගැන. ඔයගොල්ලන්ට මෙතන පේන්න තියෙනවා escape sequences කියලා එකක්. එතකොට මේ escape sequences වර්ග ගොඩාක් තියෙනවා. මම මෙතනදී එකක් දෙකක් ගැන කතා කරන්න. ඔයගොල්ලෝ අනිත් ටික ගැන චුට්ටක් බලන්න. backspace හිතන්නවා print කරනකොට backspace එක ගන්න මේ present \b \f form feed new line \n ඕගොල්ලෝ මේක දැන්ටමත් දන්නවා. ඒ වගේම හිතනවට single quotation mark එක print කරන්න ඕන කියලා \single quotation mark එක. ඊට පස්සේ double quotation mark වලට question mark එකක් null character එකක්. මෙන්න මේ කියන මේ දේවල් ටික ඕගොල්ලන් හොඳට බලා ගන්න. මොකද ඕගොල්ලන් programming කරද්දි ඉස්සරහට මේ කියන දේවල් ඕන වෙනවා. හරි මම හිතනවා ඕගොල්ලන් මේ chart එකේ තියෙන දේවල් ටික බලයි කියලා. ඊට පස්සේ තියෙනවා මම මෙහෙම කියන්න. මේ good string constant එක. ඊට පස්සේ මම කියනවා කලින් null string එක print වුණා මෙන්න අර අපි කලින් දාලා තිබ්බේ \0 කියලා. ඒක print වුණාම වෙන්නේ මෙන්න මෙයාගේ දෙයක් print වෙන එක. හරි ඊට පස්සේ මගේ \n එක \n එකෙන් print වෙනවා string with new line. අපි දැන් බලමු කොහොමද අපි variable එක අපේ ID එක use කරලා create කරගන්න variable එකේ තියෙන දේ print කරන්න. ඒ වගේම variable input එකක් ගන්න කොහොමද කියලා මම ඒකට වෙනද වගේම netbeans ID එක code block ID එක මම use කරනවා. ලා 10 එහෙම වුණොත් ඔන්න කලින් තිබ්බ මේකම අනිත් එක තමයි මතක තියාගන්න ඕනේ. ඕගොල්ලන් කෝඩ් එකේ මොකක් හරි වෙනසක් සිදු කරා නම් ඊට පස්සේ මෙතන මේ තියෙන නිකන් run button එක ක්ලික් කරන්න එපා. ඒක build කරලම run කරන්න. එහෙම නැතුනොත් ඔය කලින් ආපු output එකමයි පෙන්නන්නේ. ඔන්න දැන් 10 ඇවිල්ලා තියෙනවා. හරි අපි